ප්‍රතිබද්ධයක් කියලා කියන්නේ එහෙම නැත්නම් රීකම්බිනේෂන් එකක් වෙනවා කියලා කියන්නේ එයාලා නැවත එකතු වීමක් වෙනවා කියන එකනේ. ඒක ඇත්තටම ඒකේ තේරුම තමයි දැන් අපි මොකක් හරි ලක්ෂණයක් අරගෙන ඒ නිශ්චිත ලක්ෂණයක් අරගෙන ඒ ලක්ෂණයට කෝඩ් එක සපයන ජානයක් තියෙනවානේ. ඒ ජීන් එක වර්ණ දේහයක් ගත්තම එකම වර්ණ දේහයේ දැන් අපි මොකක් හරි වර්ණ දේහයක් ගමුකෝ. මොකක් හරි හිතන්නකෝ වර්ණය සම්බන්ධ නැහැ. වර්ණයේ උස්ස සම්බන්ධයෙන් ලක්ෂණයක් කියලා. ඒ උස්ස කියන ලක්ෂණයට අදාළ ප්‍රමුඛ ඇලීලයක් තියෙනවා. නිලීන ඇලීලයක් තියෙනවා. එතකොට උස්ස රවුම් බීජ දරන ශාකයක් කියලා හිතන්නකෝ. උස්ස රවුම් බීජ දරන ශාකයක්. උස්ස තමයි ප්‍රමුඛ. මිටි එතකොට නිලීනයිනේ. ඒකට කැපිටල් T සිම්බල් T. රවුම් බීජ ප්‍රමුඛයි අනිත් එක රැලි වැටුණු බීජ. එහෙම නැත්නම් හැකිලුණු කියලා හිතන්න නියුක්ලියර් කියන එක. එතකොට ඒක සිම්පල් R. එතකොට දැන් හිතන්නකෝ අපිට අදාළ මොකක් හරි ලක්ෂණයක්. අපි වර්ණ දේහයක් සලකලා මේ වර්ණ දේහය නම් අපි වෙන්න විදිහ මෙහෙමනේ පෙන්නන්නේ සාමාන්‍ය. ඒකේ මෙන්න මේ ප්‍රධාන ලක්ෂණ දෙක ප්‍රමුඛ ලක්ෂණ දෙක එහෙම නැත්නම් ඩොමිනන්ට් එක නීල් එක එකම වර්ණ දේහේ එකිනෙකට ආසන්නව පිහිටන්න ගන්නවා. එකම වර්ණ සාමාන්‍යයෙන් ඕවා පිහිටන්නේ ඊටාම ඈතින්. ඒ වුණාට මේකෙදි එකිනෙකට ආසන්නව පිහිටන්න ගන්නවා. ඒ හේතුවෙන් තමයි අපි මේ ජාන මැපින් DNA මැපින් ගැන කතා කරන්නේ. ජාන දෙකක් අතර තියෙන දුර ගැන කතා කරන්නේ ඒ නිසා. ඒව පස්සේනේ තියෙන්නේ. දැන් මේකෙදි වෙන්නේ මේ එකම වර්ණ දෙකේ එකිනෙකට ආසන්නව පිහිටනවා. එහෙම තිබ්බම එයාලට එකිනෙකින් වෙන් වෙලා යන්න බැරි වෙනවා. ඒ කියන්නේ ස්වාධීනව එකිනෙකින් ගැලවිලා යන්න බැරි වෙනවා. බැඳීම ළඟ වැඩි හින්දා. එතකොට දැන් කැපිටල් T වුණා මෙතන කැපිටල් R වගේ ඉන්නවා. එතකොට මෙයාලට මෙහෙම එකිනෙකින් වෙන් වෙලා යන්න බෑ ස්වාධීනව. ඒක එක හේතුවක්. ඒ හේතුවෙන් ඒ කියන්නේ නිශ්චිත ලක්ෂණයක් ඛේද කරන ඇතැම් ජාන එකම වර්ණ දේහයේ එකිනෙකට ඉතා ආසන්නව පිහිටනවා. ඒ හේතුවෙන් ඒවට ස්වාධීන සංරචනයට සහ අවතරණයට ලක් වෙන්න බැරි වෙනවා. ස්වාධීන සංරචනයන් එකිනෙකට ජන්මානු වෙන වෙලා ගිහින් ඒවේ එක එක දැන් කැපිටල් T ගැලවිලා ගිහින් ජන්මානුවක් විදියට කැපිටල් R ගැලවිලා ගිහින් ජන්මානුවක් විදියට වෙන සිම්පල් R එකක් තියෙනවා. පැත්තෙන් සිම්පල් T එකක් මේ පැත්තෙන් තියෙනවනේ මේ පැත්තේ එක්කෙනෙක් එක්ක එකතු වෙනවා. ඒකට කියනවා අවතරණය වෙනවා කියලා නේද? ඒ කියන්නේ ගැලවිලා යනවට ස්වාධීන සංරචනයට ලක් වෙනවා කියනවා. ස්වාධීනව ගැලවිලා යනවා කියනවා. එකිනෙකට එකතු වෙනවට අවතරණයට ලක් වෙනවා කියනවනේ. හැබැයි මේ දෙන්න එකිනෙකට ආසන්නව හිටියම ඔන්න ඔය දේ වෙන්නේ නැහැ. ඔය දේ කරගන්න බැරි වෙනවා. එතකොට ඒ නිසා අපි ඒවට කියනවා ඒ දෙන්න එකිනෙකට ඇලවිලා වගේ ඉන්නවා කියලා. කියන්නේ ලක්ෂණ එකිනෙකට ඇලවිලා තියෙනවා. එහෙම නැත්නම් ප්‍රතිබද්ධ වෙලා තියෙනවා කියලා කියනවා. එතකොට ප්‍රතිබද්ධ වෙලා තියෙන අවස්ථාවකදී මෙන්ඩල් නියම වලින් අපගමනයකට ලක් වෙනවා. මෙන්ඩල් නියම වලින් අපගමනයකට ලක් වුණාම දැන් හිතන්නකෝ දැන් අපි මේ chart එකම සිංහලෙන් තියෙන එක තමයි මේ. මේක A level note එක මගේ. ඒකෙදි ප්‍රමුඛ ලක්ෂණය අලු කියන සැන්ඩි කලර් කියන එක කියලා හිතන්නකෝ. නිලීන ලක්ෂණය කළු. ප්‍රමුඛ කළු නිලීන එක කළු. එහෙනම් කැපිටල් G ප්‍රමුඛයි සිම්පල් G නිලීනයි කියලා ගත්තා. ඊළඟට සාමාන්‍ය ලක්ෂණය කියන එක normal N කැපිටල් N. නිලීන ලක්ෂණය අවශිෂ්ට කියන එක සිම්පල් N ගත්තා. දැන් අපි මුහුම් කරනවා ප්‍රමුඛ එකක් එක්ක නිලීන එකක්. ප්‍රමුඛ එකක් එක්ක නිලීන එකක් මුහුම් කරනකොට අපි කියනවා පරීක්ෂණ මුහුමකට ලක් කරනවා කියලා. ඒ කියන්නේ ද්විත්ව ප්‍රමුඛ ලක්ෂණයක් ද්විත්ව නිලීන ලක්ෂණයක් එක්ක ලක්ෂණ ද්විත්ව ප්‍රමුඛ ජීවියෙක් ලක්ෂණ දෙකටම ඩොමිනන්ට් ඒ කියන්නේ ජීවියෙක් ලක්ෂණ දෙකටම රෙසසිව්
කෙනෙක් එක්ක මුහුම් කරන එකට අපි කියනවා ටෙස්ට් ක්‍රොස් එකක්. එහෙම නැත්නම් පරීක්ෂණ මුහුමක් කියලා. එහෙම ඒක නියතයි. ඒක කරන්න ඕන දෙයක්. හරි. ඒක අපි හදන එකක් නෙවෙයි. ඊට පස්සේ මේ ඒකෙදි සාමාන්‍ය අපි දැන් ගත්තේ අලු සාමාන්‍ය ජීවියෙක් කළු අවශිෂ්ට ජීවියෙක් එක්ක. එහෙම නැත්නම් සැන්ඩි කලර් normal wings තියෙන කෙනෙක් black color vestigial wings තියෙන කෙනෙක් එක්ක. ඒක අපිට මෙහෙම ලියා ගන්න පුළුවන්. හරි. දැන් ඊට පස්සේ එයාගෙන් ජන්මානු අරගෙන පළමුණ ජන්මානු පරම්පරාව G1 ගාව ඒ G1 දෙන්න ක්‍රොස් කරාම අපිට එනවා capital G simple G capital N simple N. ඒකේ ප්‍රමුඛ දෙන්නවනේ අපි කතා කරන්නේ. එතකොට අලු පැහැති සාමාන්‍ය පියාපත් 100%ක්. එහෙම නැත්නම් sandy color normal wings අපිට එනවා 100% එකක්. මොකද සමානව තිබිච්ච නිසා දෙපැත්තෙම. එතකොට ඊට පස්සේ ඒ ආපු පළවෙනි F1 පරම්පරාව ජීවියව ආයෙමත් පරීක්ෂණ මුහුමකට ලක් කරනවා. පරීක්ෂණ මුහුමකට ලක් කරනවා කියලා කියන්නේ එයාගේ දිත්වනි දින ජීවියෙක් එක්ක මුහුම් කරනවා. එතනදී වෙන්නේ ඒ මුහුමේදී මුලින්ම සාමාන්‍ය ලක්ෂණ සාමාන්‍ය විදිහට කියන්නේ සාමාන්‍ය ප්‍රතිසංයෝජිත ජන්මානු කියන්නේ පේරන්ටල් ටයිප්ස් වලින් එන්නේ මුලින්ම. කියන්නේ මේ තියෙන එක මෙහෙම්ම එනවා. මේ තියෙන එක මෙහෙම්ම එනවා. ස්වාධීන සංරචනයෙන් ලක් වෙලා. මේ පැත්ත එකත් මෙහෙම්ම එනවා. එතකොට මේක මොකද උනේ? මේකෙදි වෙන්නේ මෙතන තියෙන කැපිටල් G උහුම්ම තියෙද්දී ඒක නෝමල් තියෙන විදිහට මෙතන තියෙන එක මෙහෙම තියෙද්දී මේ පැත්තේ ඉන්න එක්කෙනා මේ පැත්තට මේ පැත්තේ එක්කෙනා මේ පැත්තට යනවා. අනිත් ලක්ෂණ දෙක මාරු වෙනවා. මෙතන තියෙන එක්කෙනා ඔහොම ඉද්දි මේ ලක්ෂණය මෙතනට ගිහින් මේ ලක්ෂණය මෙතනට එනවා. අන්න ඒකට කියනවා ප්‍රතිසංයෝජිත ජන්මානු හැදෙනවා කියලා. ඒ කියන්නේ ප්‍රතිසංයෝජිත කියන්නේ ඔන්න ඕක තමයි රීකම්බිනේෂන් එකක් වෙලා කියලා කියන්නේ. ප්‍රතිසංයෝජිත වෙලා නැවත ආයෙ එකතු වෙලා ජන්මානු හදලා තියෙනවා. එතකොට එහෙමත් ඒ ජන්මානු හදන්නේ දැන් මේකේ වෙන්න පුළුවන් අවස්ථා ටිකනේ අපි ගන්නෙ. මේක ඇත්තටම මේ සම්භාවිතාවය සම්බන්ධ කරන මේ මෙන්ඩල් අපි කතා කරන්නේ මෙන්ඩල් නොවුනත් මේක. එතකොට වෙන්න පුළුවන් දේ තමයි මේව එකිනෙකට ආසන්නව තිබිච්ච නිසා මේ සාමාන්‍ය විදිහට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒවා එකිනෙකට මාරු වෙලා යන්නත් පුළුවන්. ඒක තමයි ප්‍රතිසංයෝජිත රීකම්බිනේෂන් එකක් වෙනවා කියලා කියන්නේ. එතකොට ඒ ජන්මානු ටිකයි මේ අර අනිත් පැත්තෙන් එන එකයි ඔක්කොම බලන්න ඊට පස්සේ ක්‍රොස් කරලා මොකද්ද හැදෙන්නේ කියලා. එතකොට අපිට එනවා සාමාන්‍ය විදියට එන ඒවත් අතර අනුපාතයකට එකයි අර රීකම්බිනේෂන් එකක් වුණා. ඒ කියන්නේ රීකම්බයින් වෙච්ච ජන්මානු තියෙනවා. ඒවෙන් ඇති වෙච්ච ජනිත පරම්පරාවත් එකට එකයි. හැබැයි ලැබෙන සංඛ්‍යාව එකිනෙකට වෙනස්. මෙතනදී වැඩිපුරම හම්බෙන්නේ අපිට අපි යොදාගත්තු ඒ කියන්නේ දෙමාපිය පරම්පරාවේ පේරන්ටල් ටයිප් එක තමයි 6 වෙන්නේ මේකට වඩා. කියන්නේ රීකම්බයින් වෙච්ච ඒවට වඩා. ඉතින් ඔහොම ඒක තමයි ඒ chart එකම තමයි මෙතන තියෙන්නේ. දැන් ඔයා මට ඒ විදිහට දැන් සර්ගේ නෝට් එකටත් අනුව මේක මම ආයේ මේ විස්තර කරලා මේ විදිහට මම ඇඳගත්තේ ඒකයි පැටලෙන හින්දා මේ තියෙන්නේ ඒ ටික නේද? ඔව් ඒ ටික. ඒක අර ලියන විදිය අන්තිමට කොහොමයි කිව්වනේ. මම හිතනවා මේක මම කියන එක තේරෙන්න ඇති කියලා.